Hello guys, back to my YouTube channel. ඉතින් මං අර එදා නවත්තපු කෑල්ල ඉඳන් එදා ඔයාලා දන්නවා ඇති යකා වගේ එකා මට ගැහුවා. ඉතින් මං අර බඩු ටිකත් අරගෙන කෝච්චියත් යවුවා. යවුවට පස්සේ තමයි යකා ගැහුවේ. දැන් අපිට තියෙන්නේ අර කෝච්චිය යවුවට පස්සේ අපිට හම්බුණානේ අර ලී කෑල්ල. අන්න ඒ ලී කෑල්ල අර පාලම වගේ එකට දාලා අර තින්ත කුප්පිය වගේ එක ගන්න. දැන් අපි යන් මුලින්ම අපි මුලින්ම හොයාගන්න ඕන තින්ත කුප්පිය ගන්න තැන ඉන්න පොඩ්ඩක්. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපන්. නිකන් තියෙන බෙල් සබ්ස්ක්‍රයිබ් බටන් එකනේ. සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරපන්. ඉතින් ආයෙ මොකද? ඕක. එච්චර ලෝභ වෙන්න එපා ඔයි. නැද්ද? අනේ කියපන් පුළුවන් නම්. මේ කියන්න එපා ඉතින්. හරි හරි. මං මේ හොයන්නේ අපේ අර උඩට යන්න තියෙන කෑල්ල. කෑල්ල හොයන ගමන් ඉන්නේ. අර පඩි පෙළ වගේ කෑල්ලකින් උඩට යන්න බෑ පාලම ළඟට. ආම් බඩු පාට වුණා. අර මෙතනින් මෙහෙම ගියා. එතෙන්ට ගියා. ලී කෑල්ල ගත්තා මෙහෙම කරලා දැම්මා. මෙන්න මෙහෙම තියෙනවා මෙන්න මෙතන තීන්ත කුප්පියක් එක අන්න ඒක ගන්න තියෙන්නේ. අරගෙන යන්න තියෙන අර අස්සයෝ කැරකෙන තැනක් තියෙන්නේ. අස්සයෝ කැරකෙන තැන නේද? අර හෝස් හෝස් මොකද්ද මතක නෑ. ඔන්න ඕකට ගිහිල්ලා ඔය ඉස්සරහා ඉන්නවනේ අස්සෙක්. මේ අස්සයාගේ උන් ලේ පලම ළඟට මේක දාන්න තියෙන්නේ. උඩ අංක ටිකක් පෙන්නනවනේ. හරි. අම්මට වෙන්නේ කැරකෙනවා යකෝ අයියා මට කලන්තේ. කලන්තේ අතේ කලන්තේ. අනේ අම්මේ කැරකිලා දැන් මගේ ඔළුවත් කැරකෙනවා. අයියෝ. ඈ අන්න අරු. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. කොහොමද යකෝ මෙතෙන්ට ආවේ? මේක මගේ ඈ ඌ නෑ. ඌ නැත්. ඌ නැත්තම් අපි යන්. ආ කිසි ප්‍රශ්නයක් නෑ ඌ නැත්තම්. අපි දැන් ඔය ආවමු පොඩි බිල්ඩිමක් වගේ කියලා. අපි යන් අපි යන් අපි යන්. අපි හොයාගමු. අපි යන් මෙන්න ඒක. මෙන්න මේ දොර තියෙන්නේ. පොඩි තියෙන මෙන්න මේක ක්ලික් කරගන්න. කොහොමද? හරි මෙන්න මෙතන දැන් කෝඩ් ටික ගැහෙනවා. ගැහෙනවා අපිට පේන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. අදට අපි වීඩියෝ එකත් ඉවරයි. එහෙනම් කට්ටියට බායි..